හායි ළමයි කොහොමද? ඔන්න ඉතින් සර් රැකියාවක් කරන සර් රැකියාවක් කරන්න ඉන්න ඔයාලට තමා අද වීඩියෝ එක අරගෙන ආවේ. ඉතින් මේ තියෙන්නේ ක්‍රාෆ්ට් බඩි මැෂින් එක. ක්‍රාෆ්ට් කරන අය නම් මේ මැෂින් එක ගැන විස්තර දන්නවා. මේ මැෂින් එකෙන් අපිට එක එක බ්ලොක් එකේ මල් කොළ එතකොට අකුරු එක එක හැඩ ඕන දෙයක් කට් කරගන්න පුළුවන් බ්ලොක් එක තියලා පේපර් එකක් තියලා කට් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට සර් රැකියාවක් කරන්න ඉන්නව නම් ඔයාලට කාඩ් හදන්න, කේක් ටොපර්ස් වලට නිර්මාණ කරන අයට ඒ අයිටම්ස් දෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමා මැෂින් එක යූස් කරන්නේ. ඉතින් ඔයාලට මෙන්න මේ වගේ පාවිච්චි කරලා එක එක අයිටම්ස් වලට කට් කපා ගන්න පුළුවන්. ඉතින් ලොකු කාලයක් යන්නේ නැහැ, පුංචිම පුංචි කාලයක් යන්නේ. ඉතින් ඔයාලටත් මේ මැෂින් එක ඕන නම් අපේ WhatsApp එකට මැසේජ් එකක් දාලා ඔයාලගේ ඕඩර් එකත් අදම වෙන් කරගන්න. ගිහින් එන්නම් බයි බයි. මං අචි.